අද දිනත් ලිබර්ටි වටරවුමේ ජනතාව පාරට ඇවිත් තියෙනවා. විශේෂයෙන්ම අද දින විරෝධය සිදු කරන්නේ භාෂණයේ හා ප්‍රකාශනයේ නිදහස වෙනුවෙන්. අපේ රටේ අමුතු නාට්‍යයක් මේ දවස්වල රඟ දැක්වෙනවා. නැවත ආගම්වාදය, ජාතිවාදය අවුස්සගෙන යන්න වැඩපිළිවෙලක් මේ වෙනකොට තියෙනමයි කියලා ආණ්ඩුවම කියනවා. එය වැළැක්වීමට කටයුතු කරනවායි කියනවා. හැබැයි ආණ්ඩුව ඒක වැළැක්වීමට කටයුතු කරන්නේ කුමන ආකාරයෙන්ද කියන එක සම්බන්ධයෙන් විශාල ප්‍රශ්නයක් තියෙනවා. මොකද භාෂණයේ හා ප්‍රකාශනයේ නිදහස මර්ධනය කිරීමෙන් ඒ ජාතිනාගම් අතර ගැටුම් ඇති වෙනවා, අරම වෙනවා, මෙහෙම වෙනවා කියලා මුවාවෙන් භාෂණයේ හා ප්‍රකාශනයේ නිදහස මර්ධනය කිරීමක් අපිට මතකයි. මර්ධනය කිරීමක් තමයි සිදු වෙන්නේ. අපිට මතකයි ගෝඨාභය රාජපක්ෂගේ කාලේ ගෝඨා ෆේල් කිව්වා කියලා මිනිස්සුන්ට නඩු දැම්මා. ගෝඨට හූ කිව්වයි කියලා මිනිස්සුන්ට නඩු දැම්මා. ශ්‍රේෂ්ඨාධිකරණයේ පැහැදිලිව SCFR 768/2009 කියන තීන්දුව ප්‍රකාරව මේ රටේ විධායක ජනාධිපතිවරයාට හෝ රජයට අපහාස කිරීම, අපහසුතාවයට පත් කිරීම, හාස්‍යයට ලක් කිරීම දණ්ඩ නීති සංග්‍රහයේ යටතේ වරදක් නොවන බවට මේ රටේ ශ්‍රේෂ්ඨාධිකරණය තීන්දුව කළා තියෙනවා කියලා ඔබ දන්නවද? එතකොට මේ රටේ මේ ජාතිනාගම් අතර ගැටුම් ඇති කරන්න හදනවා. මේ කෑලි උස්සගෙන යනවා. ක්‍රිස් මොකද හිතන්නේ මේ? ඔබ සන්ධ්‍යාවක් චිරන්ත අද අපි මේ ලිබර්ටි වටරවුමේ ඉන්නේ. මං හිතන්නේ අපේ බේසික් රයිට්ස් අපේ ඒවත් නැති වෙන තත්වයක තමයි මෙතන තියෙන්නේ අද රටේ. අපිට ඇවිල්ලා මේ අපිට වෙන අසාධාරණකම් ගැන කතා කරන්න බැරි තරම්. අපි දැක්කා පොල්ගෙඩි 20ක් කොරගම් කරපු එක්කෙනාට නීතිය ක්‍රියාත්මක වුණ විදියයි. රත්තරන් සහ ෆෝන් 81ක් ෆෝන් 91ක් රට ඇතුළට ස්මගල් කරන්න හදපු, හොරෙන් ගේන්න හදපු අලි සබ්බි රහීම් කියන මේ മന്ത്രിවරයාට නීතිය ක්‍රියාත්මක වුණ විදිය. අපි දැක්කා ඉන්දික අනුරුද්ධ නැමැති മന്ത്രിවරයා මේ ඔමානි ජාතික එයා තමයි පිටිපස්ස හිටියේ ඔමානි ජාතික ගාමන්ට් ෆැක්ටරි හිමියාට පහර දීම පිටිපස්ස. අපි දැක්කා යාට නීතිය ක්‍රියාත්මක වුණ විදිය කොහොමද කියලා. අපි දැක්කා අරුන්දික ප්‍රනාන්දු අර චීන ජාතිකයෙක් හොර පාස්පෝර්ට් එකක් එක රට ඇතුළට එන්න හදනකොට අරුන්දික ප්‍රනාන්දු කොහොමද ලිපියකින් ආගමන විගණම ඉමිග්‍රේෂන් කන්ට්‍රෝලර් ඔෆිසර්ස්ලාට ලිපියකින් මේ එයාව නිදොස් කොට එයාව මේ නිදහස් කරන්න කියලා අනකරපු විදිය අපි දැක්කා. එයා වැදගත් ආයෝජකයෙක් කියලා. ඉතින් දැන් මේ රටේ නීති දෙකක් තියෙනවා චිරන්ත. ඒක කරන්න බෑ. මේ වගේ දේවල් ගැන තමයි අපි මේ එළියට ඇවිල්ලා තියෙන්නේ කතා කරන්න. විශේෂයෙන්ම අපි දකිනවා මේ ජාතිනාගම් අතර වෛරය පැතිරි වෙනවයි කියලා ඒ මුවාවෙන් ඇවිල්ලා මේ භාෂණයේ හා ප්‍රකාශනයේ නිදහස දැන් මේ දේශපාලඥයෝ ඇත්තටම ක්‍රිස් මොකද්ද කරේ මෙච්චර කල් මේ දේශපාලඥයෝ කරේ අපේ රටේ මිනිස්සුන්ගේ අයිතිවාසිකම් අරගෙන දේශපාලනික දේවල් සඳහා යොදාගත්තා. පැහැදිලිව ජාති ආගම යොදාගෙන දේශපාලනය කරා. හරි. එහෙම කරලා දැන් ඒගොල්ලොන්ට ඒක පාවිච්චි කරන්න බෑ. ජාති ආගම විකුණගෙන මේව කරගන්න බෑ, දේශපාලනය කරගන්න බෑ කියලා තේරෙනකොට මේන් එකපාරටම මේ අර යට ගිහිල්ලා හිටපු අපි දන්න අරගලයේ තුලින් සංහිඳියාව ඇති වෙච්ච අර තුලින් ඇති වෙලා අර ආන්තවාදීන් ජාතිවාදීන් ටික ඔක්කොම අයින් වුණා. ඒකෙල්ල යට ගියා. ඒ යට ගිය අය ආයේ පාරට බහැලා දෙන. ක්‍රිස් මොකද හිතන්නේ? පාස්කු ප්‍රහාරයෙන් පස්සේ චිරන්ත දැන් අර ඩොක්ටර් ෂාෆිගේ ප්‍රශ්නේ හරිද ඒ වෙලාවේ ගර්භාෂ යුද්ධයක් තියෙනවා කියලා අපිට රටට ගොඩක් කතා කරපු රතන හාමුදුරුවන් රටට ගොඩක් කතා කරපු විමල් වීරවංශලා මේ ඩොක්ටර් ෂාෆි ස්ක්‍රීන් 6000ක් හරි 4000ක් හරි වඳ කරා කියලා දිවයින පුවත්පතේ පළ වුණා. හේමන්ත රන්දුණු තමයි ඒ ප්‍රවෘත්තිය දුන්නේ. ඉස්සලා ප්‍රධාන පිටුවේ දිවයිනේ දෙරණේකෙත් දැම්ම. ඒතර ප්‍රොෆෙසර් චන්න ජයසුමන මං හිතන්නේ එයා තමයි වැඩිම පරක් මුසලන්න ඕනේ මේකේ. එයා නෑ හැබැයි ප්‍රොෆෙසර් චන්න හරි විමලේ ඉතින් පචවංශනේ චිරන්ත ඔක්කොමලා ඒක දන්නවනේ. ඒක හරි. එයා කරපු වැඩේ වැරදි. මං කියන්නේ මෙතන චන්න ජයසුමන කියන්නේ ආචාර්යවරයෙක්, දොස්තර කෙනෙක්. එයා ඇවිල්ලා මෙහෙම බොරු කියනවා ඉස්සරහට බොරු කියනකොට ඉරාජ් එක්ක අපි දැක්කනේ.
මේක ගර්භාෂ යුද්ධයක්. මෙහෙම මේ අපි අතරත් අපි දැක්කා මේ වීඩියෝස් ටික. මොකක්ද ඇවිල්ලා කිව්වේ කියලා මිනිස්සු ඊට පස්සේ අම්මලා මං හිතන්නේ 200ක් 300ක් ඇවිල්ලා කිව්වා අපිව මෙහෙම වඳ කරා කියලා. හරි අද ඇවිල්ලා ඒ අම්මලා කියනවා අපි කනගාටු වෙනවා අපි මේ කියපු දේවල් ගැන. අපිව මේවා කරන්න පෙළෙම්බෙව්වා කියලා. ඉතින් චිරන්ත දැන් අද වෙන දැන් කමන්නේ දැන් මේක වෙලා ඉවරයිනේ චිරන්ත. අඩුම ගානේ අපිට විමල් වීරවංශ ඉස්සලාට ඇවිල්ලා කියලා තියෙනවා මට සමාවෙන් මගෙන් සමාවිල්ලා තියෙන ලාංකිකයන්ගෙන් ශ්‍රී ලාංකිකයන්ගෙන්. ඇයි යා කරපු වැඩෙන් මේ බෞද්ධයි මුස්ලිම් කට්ටිය අතර බෞද්ධ කතෝලික කට්ටිය අතර මේ ගැටුම් ඇති වුණා මේක නිසා. හරිද? අනිත් එක මේක නිසා ඒ පාර ගිය ජනාධිපතිවරණයට එක පාර්ශවයකට සෑහෙන වාසියක් හම්බුණා ඒකේ. හරිද? ඒ වාසිය හම්බු නිසා තමයි චන්න ජයසුමලට එහෙම ඇමතිකම් මෙම හම්බුනේ. ඒගොල්ලෝ කරපු වැඩ ටික කරපු නිසා. ඉරාජ්ලා එහෙම ඒගොල්ලන්ට බාර දුන්න ක්‍රියාව හොඳට බාර දුන්න කාර්යය හොඳට කරපු නිසා තමයි ඒගොල්ලන්ට ආණ්ඩුවේ තනතුරු එහෙම හම්බුනේ. හැබැයි අද වෙනතුරු ඒක ඔප්පු වෙලා තියෙනවා ඒගොල්ලෝ කරේ බොරුවක් කියලා. අද වෙනතුරු ප්‍රොෆෙසර් චන්න ජයසුමන අපෙන් සමාවිල්ලා තියෙනවද? ලංකාවේ ජනයාගෙන් සමාවිල්ලා තියෙනවද? විමල් වීරවංශ සමාවිල්ලා තියෙනවද? දිලිත් ජයවීර එයාගේ ප්‍රවෘත්ති නාලිකාවෙන් තමයි මේක ගොඩක් පැතිරෙව්වේ. මේ බොරු සමාවිල්ලා තියෙනවද? ඉරාජ්ලා සමාවිල්ලා තියෙනවද? ඉතින් මේක වෙන්නේ නැහැ චිරන්ත. ඉතින් ඒගොල්ලෝ මේ වගේ දේවල් කරලා ඒගොල්ලොන් තමයි ජාතීන් අතර මේ සමගිය අවුස්සන්නේ. ඒගොල්ලොන් තමයි අසමගිය මේ ඇති වෙන්න වැඩ කරන්නේ. හැබැයි අපි දකින්නේ මොකද්ද? අපි දැක්කා මේ පොදු බල සේනාවේ ප්‍රධානියා ඇවිල්ලා කියනවා මහලේකම් ඇවිල්ලා කියනවා අල්ලාගෙන ඒ කියන්නේ සෞතු වචනයක් කිව්වා මට ඒක කියන්නත් මම කැමති නෑ. ඒක එහෙම කිව්වා. හරිද? හැබැයි එයාට කිසිම ක්‍රියාවක් ගත්තද නැහැ. හැබැයි ඒ වෙලාවේ ක්‍රියාවක් ගත්තේ නැහැ. හැබැයි දැන් බෞද්ධ ආගමට අපාසයක් කරා කියලා දැන් මිනිස්සු පස්සෙන් යනවා. ප්‍රොෆෙසර් ජෙරෝම් පස්සේ ගියා. හරිද? නීතිය ක්‍රියාත්මක කරන්න ඔක්කොමලාට එක සමානව. හරිද? තමාට වාසියක් ගෙනත් දෙන පුද්ගලයා ඕන දෙයක් කිව්වාම එයාට මොකුත් නොකර තමාගේ ප්‍රතිවිධ තමාට මොනාරි chance එකක් ගන්න පුළුවන් දේශපාලන වාසියක් ගන්න පුළුවන් නම් අන්න එයාව කොටු කරන එක තමයි චිරන්ත මෙතන වැරදි. ඉතින් මිනිස්සු මේව ගැන කතා කරන්න ඕන චිරන්ත. මිනිස්සු මේවා බල ඕවා ගණන් ගන්න නැත්තම් මේවා ප්‍රශ්න නෙමේ, කමක් නැහැ. වෙන ප්‍රශ්න තියෙනවා රටේ. එතන ඉන්නවා නම් දිගටම දේශපාලඥයා වැරදි වැඩ තමයි කරන්නේ. අපේ රටේ මේ ප්‍රශ්න ගැන කතා කරන චිරන්ත මේවා අවුරුදු ගණන් ඉඳලා එන ප්‍රශ්න. අපි ගොඩක් පස්සට ගියොතින් යාපනයේ පුස්තකාලේ ගිනි තබපු එක. අපි දන්නවා සමාජ මාධ්‍ය ඔස්සේ සැරිසරනවා මේ සිරිල් මැතිව් ගාමිණී දිසානායක රනිල් වික්‍රමසිංහ කොහොමද ඒකට සම්බන්ධ වුණේ කියලා. හරිද? කොහොමද ඒක පිටිපස්ස සම්බන්ධ වුණේ? ඒ ඩීටේල්ස් ටික පාර්ලිමේන්තුවේ හැන්සාට් කරලා තියෙනවා. දැන් සමාජ මාධ්‍යවල ඒවා තියෙනවා මොකක්ද ඒගොල්ලෝ කරේ කියලා. හරිද? ඒවට සම්බන්ධ කට්ටිය දැන් ඇවිල්ලා කියනවා ඒගොල්ලෝගේ පුස්තකාලේ ගිනි තිබ්බාම ඇවිල්ලා කතා කරනවා ලොකුවට. ඒක වැරදි. ඒක හරි කියලා මම කියන්නේ. හැබැයි ඒ වෙලාවේ ජාතීන් අතර අසමගිය ඇති කරන්න මෙහි ඒගොල්ලොමුත් ගොඩක් දායක වෙලා තියෙනවා. ඉතින් අපි අතීතයේ අතර මිනිස්සුන්ට මතක් කරන්න ඕන. ඉතින් මිනිස්සුන්ට ඒවා ගොඩක් අමතක වෙලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා චිරන්ත අඩුම ගානේ අතීතෙන් ඉගෙන ගමු සීරුවෙන් අනාගතේ ඉඟී අසා සීරුවෙන් දේශයේ ප්‍රේමයේ නාමයෙන් එන මුසාවාද ගැන සීරුවෙන් චිරන්ත ඇත්තට චිරන්ත දැන් ඔය පාස්කු ප්‍රහාණයෙන් පස්සේ හරිද අපි හිතුවනේ දැන්වත් මිනිස්සු තේරුම් ගනි මේ ජාතීන් අතර අසමගිය ඇති කරන්න හදන දේශපාලනකින් මිනිස්සු ස්මාර්ට් වෙයි කියලා මිනිස්සු මෝඩ වෙන එකක් නැහැ කියලා ආපහු චිරන්ත අපි එතන යන්නේ. ඔය ඩෑන් ප්‍රියසාද්ලා කට්ටිය එලි වැහලා රාජාංගනේ ආමුදුරු නම ඇවිල්ලා මොනාරි දෙයක් කියනවා. ඊට එකින් එක ඔය ඇක්ටර්ස්ලා ටික එනවා චිරන්ත ආයෙත්. හැබැයි ඒකෙන් ඔප්පු වෙන්නේ චිරන්ත මේ දේශපාලනඥයන් හරියට දන්නවා මහජනයාව පාලනය කරන විදිය, හසුරුවන විදිය. හරිද? ඇත්ත ප්‍රශ්න ටික
යට ගහලා ප්‍රශ්න මවනවා චිරන්ත. ඒක තමයි වෙන්නේ අර අපේ රටේ. හැම සතියෙම අලුත් ප්‍රශ්නයක් මවනවා. ඔන්න දැන් පෙට්‍රල් ඩීසල් අඩු කරා. හොඳයි. අගය කරනවා. හැබැයි ඉස්පිරිතාල බෙහෙත් ඒකේ තත්ත්වය මොකද්ද? හොඳට ඩොලර් රුපියල ශක්තිමත් වෙලා තියෙන ඒ වගේද? නෑ චිරන්ත බෙහෙත් වගේ. අපේ රටේ ඔය කෙටි කාලින විසඳුම් තමයි මිනිස්සු හොයන්නේ. අපි බලන්න ඕනේ දීර්ඝ කාලින විසඳුම්. හරි? දීර්ඝ කාලින විසඳුම් අපිට ඕනේ. අර මම ඉවර වෙන්න මේක මම නිමා කරන්නම්. අර කාඩිනල් තුමාගේ කියපු දේ නැවත මතක් කරමින් එයා කිව්වේ IMF එකෙන් හරි කොහෙන් හරි ණය ගත්තට වැඩක් නැහැ. පරණ හොරු ටික තාම ඉන්නවා නම් ඒක ඒ ණය පාලනය කරන්න. ඒක ඇත්ත චිරන්ත. හරිද? පරණ හොරු ටික තාම ඉන්නවා නම් ඔය ණය ගෙවන්නේ දේශපාලඥයෝ නෙමෙයිනේ. අපි ගෙවන්නේ අපේ බදු මුදලින්. ඉතින් ඒගොල්ලෝ කරන්නේ හරිද මේම ණය අරගෙන ආපහු පිස්සු කෙලිනකොට අපි තමයි අපේ ළමයි තමයි ඕවට ගෙවන්න වෙන්නේ. ඉතින් ඒක නිසා චිරන්ත ඉස්සලා සිස්ටම් එක හදන්න ඕන. ඒකයි අපි කියන්නේ චිරන්ත අපි මෙතනට ඇවිල්ලා අපි මෙතන කතා කරන්නේ සිස්ටම් චේන්ජ්. හරිද? සිස්ටම් එක සම්පූර්ණයෙන් වෙනස් කරන්න ඕනේ. accountability. ඒ කියන්නේ වගවීම. හරිද? පාස්කු ප්‍රහාරය වෙලා අවුරුදු 4ක් වෙනවා. කවුද වග කියන්නේ? අපේ රටේ බංකොලොත් කරා. හරිද? කවුද වග කියන්නේ ඒකට? හරිද? අපි අරගලේ තමයි වග කියන්න ඕන නේද? කවුද නෑ චිරන්ත කවුද වග කියන්නේ ඒකට? බැඳුම් කර වංචාවට කවුද වග කියන්නේ? සීනි බදු වංචාවට කවුද වග කියන්නේ? ඒක හෙලි කරපු අය සුදුලුණු වංචාව එහෙම හෙලි කරපු අය රටේ ඉන්නත් නැතුව අන්න ගිහිල්ලා. අන්න තුෂාන් ඇත්තට චිරන්ත ඒ වගේ කට්ටිය අපි වඳින්න ඕනේ. ඒගොල්ලොන් ඇවිල්ලා මේ රටේ තියෙන ගැන කතා කරනවා. මේ මිනිස්සුන්ට හැබැයි රැකවරණයක්වත් නැහැ. එයා CID එකට මේ CID එකේ පැමිණිල්ලක් දාලා තියෙනවා. ඊට පස්සේ එයාට විරුද්ධව නඩුව ගන්න ගත්තා. හරි. එයා හෙලි කරපු දේවල් වලින් මේ බන්දුල ගුණවර්ධන එවකට හිටපු වෙළඳ අමාත්‍යයන් ඇමති ලසන්ත අලගියවන්න එවකට හිටපු එයාගේ නියෝජ්‍ය ඇමති දෙන්නම ඩිරෙක්ට්ලි සම්බන්ධයි කියලා ඔප්පු වෙලා තියෙනවා. හැබැයි චිරන්ත අද වෙනතුරු කිසිම ඇක්ෂන් එකක් අරන් තියනවද? ගෑස් පිපිරීම. ගෑස් පිපිරීම කී දෙනෙක් මැරුණාද චිරන්ත ඕක ඇතුළේ? කල් තියා දැනගෙන ඉඳලා තියෙනවා. පාස්කු ප්‍රහාරය වගේම ප්‍රහාරයක් තමයි ඒක. මොකද ඒක වළක්වා ගන්න තිබිච්ච සිද්ධියක්. ඉතින් ඒගොල්ලන්ට කිසිම නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ චිරන්ත. ඒකයි අපි කියන්නේ එක රටක් එක නීතියක් තියෙන්න ඕන එක හොඳ දෙයක්. ඇත්තට ගෝඨාභය රාජපක්ෂ ඒ ගෙනාපු අපේ රටේ තියෙන එක ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවයි. ඒ වුණාට ඒකේ කරුණු යටතේ තියෙන නීති ක්‍රියාත්මක වෙන විදිහේ ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ චිරන්ත ළඟදී මම නවත්තන නිසා මම එක දෙයක් කියන්නම්. අපි ළඟදී දැක්කා පරණ වීඩියෝ එකක්. අපේ දැන් ඉන්න ආරක්ෂක ඇමති තිරාන් අලස් ඒ කාලේ දුන්න ඉන්ටර්විව් එකක්. ඒකේ එයා කියනවා එයා දාපු පොලිස් එන්ට්‍රියක් ගැන එයා කතා කරනවා. ඒකේ එයා කියනවා ඒ කාලේ එයා බැසිල් රාජපක්ෂ එක්ක සම්බන්ධ වෙලා LTT එකට සල්ලි දුන්න විදිය ගැන එයා කියනවා. හරිද? අද අපේ ආරක්ෂක ඇමති එයාමයි එන්ට්‍රිය දාලා තින්නේ. පොලිසිය බාරයි. පොලිසිය බාර මිනිස්ටර් ඔෆ් පබ්ලික් සිකියුරිටි. හරි. නීතිය සාමය සම්බන්ධව ඇමති. ඉතින් එයාමයි මේ පොලිස් එන්ට්‍රිය දාලා තියෙන්නේ. එයා කියනවා ඒකේ පොලිසියෙන් ට්‍රයි කරාලු කොහොමරියේ එන්ට්‍රිය නොදා එයා කොහොමරි හැදුවා ඒක එයාට ඒක එන්ට්‍රිය ලියන්න දෙන්නේ නැතුව තමයි හැදුවේ ඒගොල්ලෝ. හැබැයි එයා කොහොමරි එන්ට්‍රිය දැම්මා. ඉතින් මොකද්ද වෙන්නේ ඒකට? එයාම පොලිසිය බාර ඇමති හින්දා දැන් එයාටවත් ඒක විභාග කරන්න බැරිද? මේක මාර නීතියන්නේ චිරන්ත මේ රටේ වෙන්නේ. අපි වගේ කට්ටිය ඇවිල්ලා මේ රටේ තියෙන ප්‍රශ්න කතා කරන කට්ටියට අපේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ. මේ බලන්නකො පොලිසිය ඇවිල්ලා තියෙන විදිය. ඔව් අපි බලන්නේ ඒ බලයි. ඉතින් මේවා වෙනස් වෙන්න ඕන චිරන්ත. මේවා වෙනස් වෙන්න ඕන. අපි මේවා වෙනස් වෙයි කියලා තවත් ජනයා ඉස්සරහට ඇවිල්ලා මේවා ගැන කතා කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි. මේක තමයි ජනතා අදහස් ජනතා මතය. ඉතින් would you like to say something today? Yes, well, again, we're standing here today. We've started Liberty. We're standing for the same reasons. We want good governance. We want justice for all. We want to see corruption being addressed because it's been put on the back burner. Small crimes are being, people are being caught for small petty crimes. But people who are actually, committing the big crimes that have bankrupted us are still back in power, quite happily doing their thing. Probably in turbo speed now. There are people who, owe large banks, large loans. They are actually now in positions of power.
And we also see that there is there is a real curtailing of freedom of speech. That's of great concern. Democratic values, we are worried about the absence of being able to even walk on the street with a flag because people are getting arrested for that. And a huge resurgence in sort of this whole religious and ethnic issues that they seem to be orchestrated. There is a power play going on here, and we all know from history, from 75 years of history, that the religious card has been played to win elections. So we know what's coming, and we really want people to be aware that this is a big power play, and that we are one country. I'm not wearing my t-shirt today, and one people, and we will fight for this country. Thank you. විශේෂයෙන්ම කියන්නට ඕනේ අපේ රටේ පාලකයෝ හිතාගෙන ඉන්නවා බලන්න හොඳට ඔබ අපේ ඉතිහාසය දිහා ඒ කාලේ සිංහල දෙමළ ගැටුම පාවිච්චි කරලා ඡන්ද ගන්න පුළුවන් වෙනවයි කියලා තේරෙනකොට ජාතිය මාකට් කරලා ඡන්ද ගන්න පුළුවන් වෙනවයි කියලා තේරෙනකොට මේගොල්ලෝ මොකද්ද කරේ? ඊටමත් සූක්ෂම ලෙස ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත අර පනත මේ පනත කියලා ඒ යුද්ධයක් මැද්ද ඒක ගෙනල්ලා මේවා කරලා ඒ දෙමළ ජනතාව ඉලක්ක කරගෙන ඒ දේවල් කරා. ඊට පස්සේ ඒ කාඩ් එක ඉවර වෙනකොට ඒ කාඩ් එක ගහන්න බැරි වෙනකොට තව දුරටත් මොකද අපි මතක තියාගන්න ඕනේ දෙමළ ජනතාව සිංහල ජනතාව අතර මේ අර්බුද ඇති කරලා තියෙනෙත් මේ දේශපාලන අධිකාරිය. ඒගොල්ලොම තමයි ඒක ඇති කරේ. දේශපාලු මේ ඇති කරලා මේ ඇති කරපු අර්බුදය තුල තමයි සිංහල මිනිස්සු දෙමළ මිනිස්සු මේ අතර මේ අර්බුදය ඇති කළේ. ඇති කරලා ඒ කාඩ් එක ඉවර වෙගෙන එනකොට ඊට පස්සේ ගත්ත මුස්ලිම් අය අතර සිංහල මිනිස්සු මුස්ලිම් මිනිස්සු අතර ආගම් අතර ඒ අර්බුදය ඇති කරන්න කාඩ් එක ගැව්වා. ඒ සංවිධාන පිටිපස්සේ ඉන්නෙත් කවුද? ඒ සංවිධාන පිටිපස්සේ ඉන්නෙත් අන්තවාදී ඒ සංවිධාන පිටිපස්සේ ඉන්නේ දේශපාලඥයෝ. ගිනි තියෙන දේශපාලඥයෝ. ඒ සංවිධාන පිටිපස්සේ ඉන්නේ දේශපාලඥයෝ. ඊට පස්සේ බලන්න දැන් ඒ කාඩ් එක වැරදුනා. ඒ කාඩ් එක ගහගන්න බැරි වුණා. අරගලය තුලින් ඒ කාඩ් එක පරාජයටපත් වුණා. ජාති ආගම විකුණගෙන බලයට ආපු එක්කෙනා මිනිස්සුන්ගේ ලේ මතින් කඳුළු මතින් බලයට ආපු එක්කෙනාට කඳුළු මතින්ම රටෙනුත් යන්න සිද්ධ වුණා. ඊට පස්සේ අවසානයේදී නැගටපු අරගලය ජනතාව මාකට් කරලා මේ අරගලයට මාකට් කරලා අරගලය නරක දෙයක් කියලා පෙන්වන්න හදන එදා දෙමළ මිනිස්සු නරකයි කියලා පෙන්වන්න හැදුවා තමන්ගේ වාසියට. ඊට පස්සේ මුස්ලිම් මිනිස්සු නරකයි කියලා පෙන්වන්න හැදුවා ඒක තමන්ගේ වාසියට. ඊට පස්සේ අරගලයේ ඉන්න මිනිස්සු නරකයි කියලා පෙන්වන්න හදනවා තමන්ගේ වාසියට පෙන්නලා ඒ හරහා ඡන්ද ගන්න රට ස්ථාවර කරන්න පුළුවන් අරගලය පරාජය කරොත් විතරයි කියලා කියන්න හදනවා. මතකද? හරි ඒක මොකක්ද? හරි මාර්ගය මොකක්ද? ඉතින් ඇත්තටම අපේ රටේ තියෙන ප්‍රශ්නේ තේරුම් ගන්න මේ අයට දැන් ඔය බලන්න අරගලයට විරුද්ධව තමයි ඊට පස්සේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත භාවිතා වුණේ. ඊට කලින් මුස්ලිම් මිනිස්සුන්ට විරුද්ධව, ඊට කලින් දෙමළ මිනිස්සුන්ට විරුද්ධව. මේක මේ පාලකයන්ගේ න්‍යාය පත්‍රයේ ඉටු කරගන්න බැරි වෙන දේවල් වලට විරුද්ධව තමයි මේ අය තමන්ගේ පාලකයන්ගේ බලය සඳහා තමයි මේ නීති ඔක්කොම භාවිතා කරලා මේ රට අර්බුදයකට පත් කරලා දෙන්නේ. ඒ හින්දා අද අරගලය ඇති උනේ ඇති කරපු කවුද? ඇති කරේ මේ පාලකයෝම නෙමෙයිද? අරගලය ඇති කරලා අර්බුදය ඇති කරලා නෙමෙයිද අරගලය ඇති උනේ? ඉතින් දේශපාලු. ඉතින් මේ දේශපාලුව කරපු වැඩේ හින්දා අද ජනතාව පාරට අපමණ ජනතාව වැරදි කියන තැනට ඇවිල්ලා තිනවා. මේ විදියට තවත් රැවටෙනවද? අරගලේ ක්‍රියාකාරී හිටියලු අරගලු දැන් ඒක අරගලේ කට්ටිය ලෑස්ති වෙන්නේ ආගම ජාතියට අපහාස කරන්න. මොන ආගම ජාතියට අපහාස කරන්නද අරගලය තුල කොච්චර මේ රටේ සංහිඳියාව ඇති කරාද? සිංහල මිනිස්සු, දෙමළ මිනිස්සු, මුස්ලිම් මිනිස්සු, කතෝලික මිනිස්සු, බෞද්ධ කතෝලික සියලු දෙනා, බෞද්ධ කතෝලික ක්‍රිස්තියානි ඉස්ලාම් සියලු දෙනා එකතු වෙලා එකට හිටපු තැන තමයි අරගලය. ඒ වගේ ජාතික සංහිඳියාව වෙනුවෙන් තිබිච්ච දෙයක් කොහොමද මේගොල්ලෝ කියන්නේ රටට නරක දෙයක්? රටට නරක දෙයක් නෙමෙයි. ඔබට නරක දෙයක් නෙමෙයි. ඒගොල්ලොන්ගේ පැවැත්මට, පාලකයන්ගේ පැවැත්මට නරක දෙයක්. ඉතින් අපි ජනතා අදහස් වලට යමු වෙමු. අරගලේ වචනේවත් තේරෙන්නේ නැහැ. අරගලේ මොනකක්ද අරගලේ? මොකක් නිසාද අරගලේ ඇති උනේ? ඒගොල්ලෝ ඇති කරපු ප්‍රශ්නේ. ප්‍රශ්න. ඉතින් එතකොට කොහොමද වෙසදගන්නේ? අපි කොහොමද විසදගන්නේ? අපි කොහොමද උස්ම මෙහියල පාලා ගන්න ආස්වාස ප්‍රාස්වාස ගන්න කොහොමද? කොවිලි අපි හිර වෙයි දන්නේ. අපි බෙල මිරිකයි දන්නේ. අපි නැති කරයි දන්නේ. එහෙම අපි බයෙන් සැකෙන් ජීවත් වෙන්නේ. ඒ වුණාට මේ දේශපාලුව කරන මගුල්, දේශපාලන කරන විගඩි
භයානක විසගෝර සර්පය. විසගෝර සර්පය අත නෑර මෝඩයා කියන්නේ. ඒ වගේ තමයි ඒගොල්ලන්ගේ අදහස් උදාස් ඔක්කොම ක්‍රියාපටිපාටි ඔක්කොම එහෙමයි. හැබැයි එකක් තියෙනවා මේගොල්ලන්ට තාම අරගලය කියන වචනේ මොකක්ද තේරෙන්නේ නැහැ. ඒගොල්ලොට තේරෙන්නේ නැහැ. අරගලේ ඉන්නේ මිනිස්සු. ජනතාව ආන්ටි ටැසි, would you like to say something today? We're just very excited today because we have some new faces who came to speak to us and to tell us how happy they are to see us standing here. They didn't know that these protests are happening still. They thought it was all over, the protest movement. And he was so encouraged. And he has told us he's with the university. He's going to bring some of his university friends and come and join us next week. So it's I'm really excited and enthusiastic, Shiranta, today. I'm in a very good mood today, Shiranta. I'm not going to say anything naughty. I'm in a good mood. So, at least once in a while we have to be in a good mood, isn't it? Don't you think? Yeah. Enough of being negative and pessimistic. Let's be a bit hopeful and optimistic. hopeful that Ranil will do something about this extremism rising and your implementation of the law. Bruno has been arrested on the ICCPR. I mean, the ICCPR, the Human Rights Commission, yesterday during our discussion, I told about how the Human Rights Commission has told about how its purview should be used, and they are just misusing it. And again, when they end up in the case, they end the case, or the case gets dismissed. And what will happen? That person, the compensation, who will bear the compensation? The state. The state, who is the state? The people. It's money. The agony that they have gone through, Chiranta, the mental agony, the trauma of being behind bars, and then they'll say no charges, so he's released. Like, look at Dr. Shafi. 4 years of his life he wasted behind bars, according to the PTA. This is one of the most wonderful gentlemen I have met in my life, Chiranta. So gentle, so humble, and this is a man who's supposed to be a terrorist and to be arrested under the PTA. I am just, appalled that draconian law can be used in such a inhumane and cruel way. I can understand if there was terrorists, but tell me, has the PTA ever helped when we had terrorism? Exactly. Why wasn't the PTA enforced when the terrorists were walking towards the churches and into the hotels? Exactly. I mean, they had the law, they didn't enforce it, but they enforced it for their advantage. Just like during the 30-year war, right? Only the people who were detrimental to their objectives were arrested according to the PTA, and there were so many others. I mean, there's a person in saffron robes, Chiranta, who should be arrested. He is the biggest terrorist, right? Who slams religion, who slams people, but nothing is done about him, and he can come out and talk about Pastor Jerome. I thought that was the height of hypocrisy. For him to come out and slander Prophet Jerome when he himself has done much worse. Much worse. I mean, the ICCPR is very clear when it comes to the perspective of the law. It is very clear that constitute incitement to violence. That it says that. Exactly. So violence had been incited by the person you just talked about, where incidents have taken place and things have been burnt and houses lit and all that. So, but the law is not enforced in regard to that. I mean, the East Sunday Commission, the commission gave the recommendation pardon for contempt of. We are back online. Okay. Petrol polymer. So we were talking about it, Chiranta. Now this person we are talking about was given a pardon. the Right? pardon for contempt of court. Really? And what about Ranjan Ramanayaka then? Why was Wow, but he was given a pardon, but his mouth was a bit shut, I think. But that person got a Conditional he got a full pardon, I he think. got a full pardon and then he was made head of a task force? Oh, My God. my God, is not the word. Just hypocrisy, Total Anyway, hypocrisy. but the thing is, Auntie Tassie, we need to, as people, have to understand the reality of a law. I mean, I'm not justifying the fact. I'm not trying to justify the statements made by Natasha or Pastor Jerome, or I'm not going doing that. There are other laws. There are penal codes. The penal code can be used. Versus sections in the penal code can be used against that, and not the ICCPR. The ICCPR is there to prevent the provocation of war and to
act on incidents where violence has been incited. So basically, we are overstepping the law. It's like using the law, I mean the criminal law, in the perspective of the criminal law, it is like saying charging a person for murder for assault. A person assaults another person, then the person is charged for murder, which is not the true fact. And then what happens when you charge like that? In other countries, I have to say, there are ADAs. In other countries, the police cannot file cases. They have to take the facts to the ADA, and the ADA that decides whether the case can be filed, because they don't want their judiciary getting bogged down with so many cases which don't manifest in the truth. So it's a person so totally different from the police department that decides whether a case should be filed or not. Only if the ADA of that country, I'm talking about New York, I mean if the assistant district attorney ADA approves it only, they file the case in the courts. The police cannot by their own judgment file a case in court. They can only investigate and report the facts. Look at our ATA. We are trying to give our deputy inspector generals the authority to make arrests, right? Exactly. I mean, who And is every is a lawyer police has officer- spoken to- police officer is not an independent person. At least he has to. Who is he to even judge whether the facts are true or not? But why are the police there, Chiranta? Aren't they there to protect us? No, the intention of the police department, I mean the background of the police department is to have more cases, file more cases, and do something, and that is their enforcement of the law is their purpose. Yeah. But the Attorney General's department, the ADA in other countries, Yeah. the Attorney General will look at whether what these officers have done are true or not. Right. And that ADA will be the filtering body. I mean, then there is the chance of a non-viable case getting filed is very low, and people being accused for some things they didn't do are very low. I mean, this is the reality. What's lacking in Sri Lanka, right? Exactly. We have the Attorney General who, once we go for an FR or a Court of Appeal writ, then only the Attorney General comes in. Yasiru Kurutage's case in 2021, he was charged, he exposed something about the president's website where there's a security flaw. Okay. And he was arrested for exposing the security flaw, and he was arrested for hacking. He didn't hack, he only exposed that there was a security flaw. And then he was arrested, his devices sent to government analysis, everything was being done. And then all of a sudden, the FR came up, and then at that, the Attorney General told the case is going to be dropped. So there was no grounds to file the case in the first place. So for the compensation, If we had something like that, Chiranta, so many of our cases would have been dropped, right? and the efficiency of the judiciary would have, it's gone up exponentially. Because right now they are making a mockery of our judiciary and our Supreme Police Court. are just misusing the judiciary. The police are trying to actually use the judiciary to harass people. Yes, absolutely. When you think of all the people who have been arrested, suddenly no charges and they're discharged. I mean, Vasanta Mudalige's case. What yeah, a mess. Yeah. And another thing I want to talk about today, Chiranta, what happened? There's fuel queues everywhere today. I don't know. There's I drove past Horton Place now. if a One government, entire lane is a fuel queue. the problem is they say because of the price reduction, the people have not ordered. You cannot run a petrol shed under those conditions, no. How can you do it? You must have, the government should have the fist and the system to ensure that no loss is made to the fuel stations as well as the consumer. You have to balance both. Exactly. That's what I'm also surprised, when I saw all these queues, I was like, what's The queues are temporary because Yeah. they haven't placed orders Ordered. during Correct. the slighting reduction in prices. Mm. So, but that is because they are making losses when the prices are reduced, it seems. That is the only reason they would do But that. they've jacked it up and now they're reducing it. They don't talk about that, right? Yeah, exactly. It's a two-way sword. So, but the government should be equal. They should ensure, okay, how many liters did you sell today? From the 12 p.m. no, the change is happening. How many liters after that? Yeah, for that price, for the previous, the old price. Likewise, if that is done, there should be no need for these type of shortages. Correct. Absolutely. Anyway, thank you, Chiranta, for coming today and joining us at Liberty Circle.
Join us every Thursday, please, 5:30 to 6:30. See you next week. Okay, thank you. ඉතින් ජනතා අදහස් එක්ක thank you. ඉතින් ජනතා අදහස් එක්ක අද ලිබර්ටි වටරවුමේ විරෝධතාවය මේ ආකාරයෙන් අවසන් වෙනවා. යුක්තිය ඉල්ලන ජනතාව යුක්තිය ඉල්ලා සිටිනවා. යුක්තිය ලබා දෙන්න පාලකීනි. අපිට වැඩක් නැහැ රනිල්ට කවුද කින්ද මන්ද කියන එක. අපිට ඕනේ යුක්තිය සාධාරණත්වය හා ජීවත් වෙන්නට පුළුවන් රටක්. බොහොම ස්තුතියි සියලු දෙනාට. රනිල් ඇවිල්ලා ආසේ වැටිච්ච මිනිහෙක්. අම්මා ඔක්කො නෑ. අම්මා කවුද තාත්තා කවුද දන්නේ නෑ. අසල බැලලා ඕ දැන් මම මොකද? අසල බැලලා අවුරුදු 20ක් කරලා බබෙක් කියලා මාවත් කතා කරලා ඒට වඩා හොඳයි. ඉතින් ජනාධිපතිවරයාට විධායක ජනාධිපතිවරයාට අපහාස කිරීම ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවක් තියෙනවා 768 2009 කියන SCFR ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව ප්‍රකාරව ජනාධිපතිවරයාට අපහාස කිරීම රජයට අපහාස කිරීම අපහසුතාවට පත් කිරීම නීතියෙන් වරදක් නෙවෙයි. ඉතින් ඒකින්ද ඒකත් හොඳට මේ පොලිසිය උන්දලා මතක තියාගන්න ඕනේ. නැති වෙන්නවත් ඒවට දෙන්න අපි එන්නේ යුක්තිය අයිතිය කතා කරන්න. යුක්තිය සත්‍ය විදිය කතා කරන්න. අපිට නිදහසේ ජීවත් වෙන්න ඕනේ. නිදහසේ ජීවත් වෙන්න ඕනේ. නිදහසේ මැරෙන්න ඕනේ. ඇයි මේ වදේ? ඇයි මේ පෙරලිය? ඇත්ත. එහෙමනම් අපි සමුගන්නවා ඔබ සියලු දෙනාට ජය වේවා ආදරය අරගලයට ජය වේවා ජයෙන් ජයම වේවා ලස්සන ශ්‍රී ලංකාවක් අපි සැමට උදා වේවා. බොහොම ස්තුතියි.